බලමු අපිට හිට්ස් කීයකින් can එකට වෙඩි තියන්න පුළුවන්ද කියලා. පොඩ්ඩක් හිටන්, දැන් මගේ මූණ පැත්තක් යා මේ පොල්ලක් තියෙනවා නේ. ඔව්, මේ තියෙන හිලක්. ඒකෙන් තමයි වෙඩි තියන්නේ. ඔයා පටන් ගන්නවා මං පටන් ගන්නවා. නෑ ඔබ තියන්. නෑ. මට ආයෙ මුකුත් නෑ. පුළුවන් ඇස් දෙක වහගෙන වුණත් තියන්න පුළුවන්. ඇස් දෙක වහගෙන තියන්. ඇස් දෙක වහගෙන තියන් බං. මං ඈ. නෑ නෑ. කනුවට තිබ්බා. ඉන්න. හරි. හයකින් හැබැයි. කමක් නෑ. කමක් නෑ, පළවෙනි සැරේනේ මට පුළුවන්. හරි හරි. දැන් මමනේ. ඔව්. උඹ ඇක්ෂන් දාන්නේ කියන්. වෙඩි තියන්න කියලා මං ඔයාට එන්කරේජ් කරන්නේ. ඔය අත ගනින්. නේද? තුනෙන් තිබ්බේ. දැන් මගේ ඇක්ෂන් එක නිසා තමයි ඇක්ෂන් රෙද්ද මෙහෙම දානවා. තුවක්කුව මෙහෙම මෙහෙම යනවා, මේක ගියටත් මෙහෙම මෙහෙම යනවා. මොන මගුලක්ද? හරි ඈ. හරි. දැන් මම. හරි මම දැන් තමයි මට වැඩේ අල්ලලා ගියේ. උයි මා. දැක්කද? දෙවෙනි සැරේ one hit. හමුදා කෝත් වැඩ කරාද නෑනේ? අපේ ඉතින් හිඩන් ටැලන්ට්ස් ඉතින් ඔවා. හරි, හරි. හරි. කරන් කරන්. තුනයි. ආ තව එකපාරින් ලියන්න බලන්න ටිකක් බලන්න. අරක මං හිතන්නේ කන පිනට වැදුනේ. අනේ අනේ නේ. ආ තියන් බලන්න තව පාර. පිනටලු වැදුනේ. ඔව්, Let's බලන්න. see. මං කිව්වේ කන. දැන් මේක තුන් පාරකින් තියන්නෙත් නෑ උන් ඈ. මං කිව්වේ තුන් පාරකින් තියන්නෙත් නෑ. අරක පිනට වැදුනේ, පිනට. පිනට වැදුනේ, පිනට තමා වැදුනේ, පිනට. තව දැන් ඇස් වහ කට වහ ඇස් වහ, ඇස් වහ කට වහ ලබ්බන් නෙවෙයි ඉස්සෙල්ලා නිකන් කනාවට. මම කියන්නේ එක සැරෙන් තියන්න පුළුවන් කියලා. දැක්කනේ. දෙක දැන් ඇයි කියලා. මං තුන, ඔයාට තුන තමා නේද? තුන හරි හතර හරි අපිට නෑනේ පිනා ගන්න. Okay, that's it, bye.